මේ පසුගිය දවසක මම මේ ක්ලාස් එකේ ඉන්න ඔයාලට බබාලත් එක්ක දරුවොත් එක්ක ඉංග්‍රීසියෙන් කතා කරන්න අවශ්‍ය වන වාක්‍ය ටිකක් ඒ වගේම වාක්‍ය කොටස් ටිකක් මම ඔබට ලබා දුන්නා. ඉතින් ඒ වාක්‍ය ටිකට හොඳ ප්‍රතිචාර තිබුණා. මට ගොඩාක් අය මැසේජස් දාලා තිබුණා සර් තවත් ඒ වගේ වාක්‍ය ටිකක් අපිට දෙන්න. ඒ වාක්‍ය ගොඩාක් ප්‍රයෝජනවත් දරුවොත් එක්ක කතා කරනකොට කියලා. ඒ නිසාම මම තීරණය කළා අද දවසේත් වාක්‍ය 15ක් 20ක් මේ ක්ලාස් එක අතරතුර ඔබට දෙන්න. මට පේන්නේ ක්ලාස් එකේ ඉන්න ගොඩක් අයට බබාලා ඉන්නවා. සතුටුයි ඔබ ගැන. ඒකනේ ඒ වගේ වාක්‍ය තව ඉල්ලන්නේ නේද? හොඳයි. ඊටාම සරල තැනකින් අපි පටන් ගමු. කොහොමද කියන්නේ බබාට? එහෙම නැත්නම් ඔයාගේ දරුවාට කොහොමද කියන්නේ මල් ළඟට එන්න කියලා? හරිම ලේසි. come to me. කොහොමද කියන්නේ? come to me. අර ළඟට කියනකොට come at me එහෙම කියන්න එපා. මල් ළඟට එන්න come to me. මන් දිහා බලන්න කියනකොට තමයි look at me කියන්නේ. මන් දිහා බලන්න look at me. මල් ළඟට එන්න come to me. මේ පොඩි දේවල් ඔබ හොඳින් මතක තියාගන්න. අපි තවත් ඊටාම සරල වාක්‍යයක් ගමු මේක. ඒක අල්ලන්න එපා. නේද? පොඩි ළමයි මොකක් හරි අල්ලන්න යනකොට අපි කියනවානේ ඒක අල්ලන්න එපා. Don't touch it. Don't touch it. touch කියන්නේ අල්ලනවා. Don't touch it. ඒක අල්ලන්න එපා. දැන් ඔබට කියන්න පුළුවන් ඕන තරම්. ස්විච් එක අල්ලන්න එපා. දැන් දරුවෙක් බබෙක් ස්විච් එකක් අල්ලන්න යනවා නම් ඔයා කොහොමද කියන්නේ? ස්විච් එක අල්ලන්න එපා. Don't touch the switch. Don't touch the switch. ඒ ආකාරයට ඔබට කියන්න පුළුවන්. හරි. තව වාක්‍යයක් මෙන්න මේක කොහොමද කියන්නේ? පොත මේසේ උඩ තියන්න. පොත මේසේ උඩ තියන්න. තියනවට අපි ගන්නෙ keep. keep කියන්නේ තියනවා. තබනවා කියන ක්‍රියාපදේ. අපි මේ වාක්‍ය ඉස්සල්ලා කියන්නේ මෙන්න මෙහෙම. ඉස්සල්ලා අපි කියන්න ඕන පොත තියන්න කියලා. පොත තියන්න keep the book. keep book නෙවෙයි අනිවාර්යෙන් the දාන්න ඕන bookට කලින්. keep the book පොත තියන්න ඊට පස්සේ තමයි මේසේ උඩ කියලා කියන්න ඕන. මේසේ උඩ on the table. keep the book on the table. පොත මේසේ උඩ තියන්න. මේක හොඳට ඔබත් පුරුදු වෙන්න. keep the book on the table. පොත මේසේ උඩ තියන්න. මේ අපි මෙන්න මෙහෙම කියනවානේ. දැන් අපි සමහර වෙලාවට දරුවන්ට කියන්නේ ඒක ඒ විදිහට තියන්න. නේ මොනවා හරි දෙයක් ගත්තාම අපි කියනවානේ ඒක ඒ විදිහට තියන්න. කොහොමද ඕක කියන්නේ? මතක තියාගන්න keep it as it is. keep it as it is. ඔබ මේ වාක්‍ය ලියා ගන්න. ලියලා පුරුදු පුහුණු වෙන්න. ප්‍රැක්ටිස් කරන්න. ඊට පස්සේ දරුවන්ට මේවා ඇහෙන්න, දරුවන්ට මේවා කියන්න. එතකොට එයාලගේ කන හුරු වෙනවා ඉංග්‍රීසි භාෂාවට. keep it as it is. ඒක ඒ විදිහට තියන්න. ප්‍රැක්ටිකලි ඔයා ලැන්ග්වේජ් එක යූස් කරනකොට ඒ අවස්ථාවට අනුව දරුවෝ තේරුම් ගන්නවා මේ කීවේ මෙන්න මේ දේ කියලා. අන්න ඒක තමයි ඊටාම වැදගත් වෙන්නේ. හොඳයි අපි තව වාක්‍යයක් ගමු. මම ඔයාට හැබැයි ගිය සතියේ කියලා දුන්න මේ වාක්‍ය. ඒ කියන්නේ ඔයාට චූබරද කියන වාක්‍ය මම ගිය සතියේ කියලා දුන්නානේ. කොහොමද බබාගෙන් අහන්නේ ඔයාට චූබරයිද කියලා? Do you want to pee? මම ඒක කියලා දුන්නා ගිය සතියේ. Do you want to pee? අනික අහන්නේ කොහොමද කියලා මගෙන් අහලා තිබුණා. සර් අනිත් බර ගැන කොහොමද අහන්නේ කියලා. චූබර නෙවෙයි අනිත් බර නේද? ඔබ දන්නවනේ. ඒක අහන්නේ මෙහෙමයි. Do you want to poop? මතක තියාගන්න. Do you want to poop? Right? අපි තව බරක් තියෙනවනේ ලොකු බර. ඒක අහන්නේ මේ විදියට. මතක තියාගන්න do you want to poop කියලා. හොඳයි. අපි මෙන්න මේක අහන්නේ කොහොමද? ඔයාට වතුර අවශ්‍යද? ඔයාට වතුර ඕනද කියලා. Do you need water? Do you need water? ඔයාට වතුර ඕනද? වතුර අවශ්‍යද කියලා අපි අහන්නේ එහෙමයි. දැන් සිංහල භාෂාවේ නම් පුංචි ළමයින්ගෙන් වතුර කියලා අහන්නේ බෝ කියනවනේ. වතුර වලට බෝ, බල්ලට කියන්නේ බව්වා. එහෙමනේ. මම ඒක වරදක් දකින්නේ නැහැ. පොඩි කාලේ ළමයින්ට පහසුවට අපි මේ විදිහට හඳුන්වලා දෙන්නේ නේ. දැන් පාරේ එහෙම හරකෙක් යනවා නම් නේද? පාරේ එහෙම හරකෙක් යනවා නම් අම්මා පෙන්නන්නේ කොහොමද? ආම්පුතේ තාත්තා. තාත්තා නෙවෙයි. ආම්පුතේ තැත්තා.
දැන් ලයිව් ක්ලාස් වල වැරදුනොත් වැරදුනාම තමයි. නේ? ආය කියපු වචනේ ගන්න බෑනේ. හරි. අපි තව වාක්‍යයක් ගමු. මෙන්න මේක කොහොමද කියන්නේ? ඔයාගේ දත් උඩට පහළට මදින්න. ඔයාගේ දත් උඩට පහළට මදින්න. Brush your teeth up and down. හොඳට මතක තියාගන්න. Brush your teeth up and down. ඔයාගේ දත් උඩට පහළට මදින්න. ඒ වගේම තමයි අපි කියනවානේ ඔයාගේ දත් නිසියාකාරව එහෙම නැත්නම් පිළිවෙලකට මදින්න කියලා. පිළිවෙලකට නිසියාකාරව කියනකොට අපි ගන්න වචනය තමයි properly. properly. ඔයාගේ දත් පිළිවෙලකට නිසියාකාරව මදින්න. Brush your teeth properly. Brush your teeth properly. හොඳට මතක තියාගන්න. එදිනෙදා මේවා දරුවොත් එක්ක භාවිත කරන්න දරුවන්ට කියන්න. එතකොට එයාලා ලැන්ග්වේජ් එකට හුරු වෙනවා. එයාලගේ කන භාෂාවට හුරු වෙනවා. හොඳයි. අපි තව වාක්‍යයක් ගමු මෙන්න මේක. කොහොමද කියන්නේ? පින්තූරය නිසියාකාරයට කලර් කරන්න, පාට කරන්න. නේ? දැන් පික්චර් එකක් එහෙම පාට කරන්න දුන්නාම අපි කියනවානේ පික්චර් එක නිසි විදිහට පිළිවෙලකට කලර් කරන්න. කොහොමද කියන්නේ? හරිම ලේසි. Color the picture properly. Color the picture properly. පින්තූරය නිසි විදිහට පිළිවෙලකට කලර් කරන්න. කලර් කියනවා පාට කියන්නත් පාට කරනවටත් අපි කලර් කියන verb එක තමයි භාවිත කරන්නේ. හොඳයි. ඊගාව පොඩි වාක්‍ය කොටසක් මේ බලන්න. කොහොමද කියන්නේ? ගිහිල්ලා නිදා ගන්න. නිතරම අපි කියනවන්නේ ගිහිල්ලා නිදා ගන්න. Go and sleep. Go and sleep. ගිහිල්ලා නිදා ගන්න. හරිම ලේසි ඒ භාවිතේ. නිතරම අපි ගන්නවා දැන් ඇවිල්ලා වාඩි වෙන්න come and sit. ඇවිල්ලා වාඩි වෙන්න come and sit. අන්න ඒ විදිහට ඔබ හුරු වෙන්න, ඔබ හුරු වෙලා දරුවොත් එක්ක මේවා භාවිත කරන්න. හොඳයි. අපි කොහොමද කියන්නේ මේක? මේකත් අපි නිතරම අහනවා. ඔයාට බඩගිනිද? ඔයාට බඩගිනිද? නේද? අපි කොහොමද අහන්නේ ඒක? හරිම ලේසි. ඔබ දන්නවා. Are you hungry? Are you hungry? ඔයාට බඩගිනිද? Do you hungry කියලා එහෙම අපි අහන්නේ නැහැ. එහිදී අපි ගන්නේ are you hungry? ඔය විදිහටම ඔයාට අහන්න පුළුවන්. ඔයාට තිබහද? Are you thirsty? එතනදිත් මතක තියාගන්න do you thirsty කියලා එහෙම අපි අහන්නේ නැහැ. do ගන්න අපි verb එකක් එක්ක. thirsty, hungry කියන්නේ adjectives. ඒ නිසා තමයි අපි භාවිත කරන්නේ. අපි මෙන්න මේ දේත් අහනවා නේද? ඔයාට නිදිමතද? එහෙම නැත්නම් ඔයාට නිදිමත දැනෙනවද? කොහොමද මෙන්න මේ දේ දරුවෙක්ගෙන් අහන්නේ? බබාගෙන් අහන්නේ. Do you feel sleepy? Do you feel sleepy? ඔයාට නිදිමතයිද කියලා සරලව අපිට ඒ විදිහට අහන්න පුළුවන්. හොඳයි. ඊගාව එක. එළියට යමු. එළියට යමු. අපි එහෙම කියනවන්නේ බබාට කියනවා අපි එළියට යමු. Let's go outside. Let's go යමු එළියට outside. Let's go out කියන්නත් පුළුවන්. Let's go out එළියට යමු. එහෙම නැත්නම් let's go outside අපි එළිය පැත්තට යමු. ඒ විදිහට කියන්න පුළුවන්. ඒ වගේම අපි දරුවන්ට කියනවා නේද? 1 ඉඳන් 10ට ගණන් කරන්න. නේ? 1 ඉඳන් 10ට ගණන් කරන්න. ගණන් කරනවාට කියන්නේ count. Count 1 to 10. Count 1 to 10. 1 ඉඳන් 10ට ගණන් කරන්න. 1 ඉඳන් 20ට ගණන් කරන්න කියන්න දැන් ඔබ දන්නවා. Count 1 to 20. Count 1 to 20. 1 ඉඳන් 20ට ගණන් කරන්න. ඒ විදිහට ඔබට කියන්න පුළුවන්. මෙහෙම කියනකොට දරුවන්ගේ මනසට ඉංග්‍රීසි වචනේ හරියනවා. ඒක තමයි ඊටාම වැදගත් දේ. That is the most important thing. ඒක තමයි වැදගත්ම දේ. දවස ගානේ හරි වචනයක් බබාගේ මනසට යනවා නම්, ඔබේ දරුවාගේ මනසට යනවා නම් ඒක ඊටාම වැදගත්. ඔබ දරුවට කරන ලොකු දෙයක් ඒක. හොඳයි. අපි තව වාක්‍ය කිහිපයක් ඉගෙන ගමු. කොහොමද අපි අහන්නේ? ඔයාට මොනවද කන්න ඕන? What do you want to eat? What do you want? ඔයාට මොනවද ඕන to eat? කන්න. What do you want to eat? ඔයාට මොනවද කන්න ඕන? What do you want to drink? ඔයාට මොනවද බොන්න ඕන? ඔය විදිහට අපිට අහන්න පුළුවන්. ඔබ මේව මතක තියාගන්න. හොඳයි. ඊගාවට මේක කොහොමද කියන්නේ? ගොඩාක් පැණි රස කෑම කන්න එපා. එපා කියනකොට අපි ගන්නේ don't. කන්න එපා don't eat. ගොඩාක් පැණි රස කෑම more sweets. Don't eat more sweets. ගොඩාක් පැණි රස කෑම කන්න එපා. හොඳයි. තව දෙයක් මේක
කෑ ගහන්න එපා. කෑ ගහන්න එපා. කෑ ගහන්න එපා. Don't shout. shout කෑ ගහනවා. කෑ ගහන්න එපා. Don't shout. ඒ විදිහට අපිට භාවිත කරන්න පුළුවන්. හොඳයි. අපි තව එකක් ගමු. නියපොතු කන්න එපා. එහෙම නැත්නම් ඔයාගේ නියපොතු කන්න එපා. දැන් බබා එහෙම නැත්නම් දරුවෙක් නියපොතු කනවා නම් අපි කියනවන්නේ ඔයාගේ නියපොතු කන්න එපා. මෙතනදී අපි කනවා කියන්න ගන්නේ bite කියන verb එක. eat කියන verb එක අපි ගන්නෙ නැහැ. Don't bite your nails. ඔයාගේ නියපොතු කන්න එපා. Don't bite your nails. මතක තියාගන්න. මේවා හොඳට පුරුදු වෙලා එදිනෙදා දරුවොත් එක්ක භාවිත කරන්න කියලා මම මතක් කරනවා. හරි එහෙනම් මේ ටික හොඳට මතක තියාගන්න. මම හිතනවා පුළුවන් විදියට ඔබ ලියා ගන්න ඇති කියලා.